సుదేవతుని లోతుర్రు శ్రీముబింగ్ దేశిత్ మిమ్మిహీరి గెంబూరు నయురయానిక్ శ్రీ సద్ధర్మీ బిదక్ శ్రవణీయ కరల జీవితేట సువయత్ సహనయత్ సెనసుమత్ లంకర గన్న సూదానమీన్ అపహాయక్వన్ దేబరోబ సిరుదనాట్ ఉతుమ్ తిరువనేహి అనంత వూ గుణబలేన్ జీవితేట యహపతక్మ వేవాయి మే పిన్వర నికలెల్ పూజనీయ దంసభహా మండపే సిట హదవతిన్ ప్రార్థనా కరను. మే అసిరిమత్ వస్సాన సమయ అయం వస్సాన కాలో మే అసిరిమత్ వస్సాన సమయ మే వస్సాన సమయ పెవిది ఉతుమన్ వహన్సేలాట వగేమ గిహి అపట సువిశేషీ కాలయక్. పెవిది ఉతుమన్ వహన్సేలా దహనశీల భావనాదీ పింకమ్మల యదిమిన్ సోవాన్ సకదాగామి అనాగామి అర్హత్ కియన మార్గ ఫలవలట పివిసీము దిశా ఆధ్యాత్మిక వశయిన్ గుణ వగాకరగన్న కటయుతు కరన కాలయ అపి ఎవన్ భిక్షూన్ వహన్సే వినువెన్ శివపసేన్ ఉపస్థాన కరమిన్ అపిత్ మిలవ పరలవ దిలవ జయగన్న క్రియాకరణ కాలయ. మే వస్సాన సమయేహి రణగిరి శ్రీలంక రూపవాహినియ సువహస ప్రేక్షక జ్ఞాతీన్గే దహం పిపాసావ సంసిద్ధివిమ ఉదసా విసురువాహరిన్ ధర్మదేశనా మాలావే తవత్ ఇక్ వటినా ధర్మదేశనావక్ దయబరోపట్ శ్రవణీయట దెకబలా గన్నట అవకాశ సలసా దిన్నటై మే రణగిరి శ్రీలంక రూపవాహిని దంసభహా మండపే సిట అపి సుదానం వన్నీ. అది మే ఉతుమ్ ధర్మదానమయ పింకమ దేశ్ విదేశ లక్ష సంఖ్యాత శ్రావక పిరిస వగేమ ప్రేక్షక పిరిస వగేమ తమంగే ఆదరణీయ పౌలే జ్ఞాతి పిరిసెకుతు కరగన తనిదాయకత్వయక్ ధరమిన్ ఉతుమ్ పింకమ సంవిధానీయ కరాన్ని తుంతొట పిటదినీయ దదిగమ పదించి ఎచ్ఎన్ కుమారతుంగ మహాత్మా కినివిట లొల్గొడ పదించి కేపి రణసింగ మహాత్మా రేణుకా ఉదుల కుమారి మహాత్మీయ ప్రముఖ పౌలే ఉదవియ. మే ఉతుమ్ పింకమ ఔన్ అద సిదుకరాన్ని వర్ష దిదహస దహతునే హత్తన మస విసి నమవన దిన అభావ ప్రాప్త వన్నట ఎదును తమ సదాదరణీయ మేనియన్ వహన్సేవన కేబి బేమినోనా మాతావట ఆదరణీయ మేనియంట్ దిదహస విసియకే అటవన మస దొలస్విని దిన అభావ ప్రాప్త వన్నట ఎదును సదాదరణీయ పియానన్ వహన్సే ఎచ్ఎన్ దింగిరి అప్పుహామి మహతాట విశేషేణ మీ దిపలగే గుణస్మరణీయ కరమిన్ పిన్ అనుమోదన్ కొట నివాంసువ పతాన్ యమ్మాకారేన్ అభవ్యస్థానిక ఉత్పత్తి లభాయత్నం మే ఉతుమ్ పినిన్ సుగతిగామి వేవా చతురారి సత్యధర్మే అవబోధేన్ మే గౌతమ బుద్ధ శాసనే దేముతుమ్ నిర్వాణ సువయాత్కర గన్నట మే ఉదార పిన్ హేతు వాసనా వేవా కిన ప్రార్థనా వై మే ధర్మదాన మే పింక మే మూలిక ప్రార్థనావ. ఎవగేమ దిపార్శ్వే సహా పౌలవుల మియ పరలవ యన్నట ఎదును శీలు జ్ఞాతీంటత్ రటవెన్వెన్ తమంగి వటినా జీవితే పూజాకల్ రణవిరువంటత్ పుణ్యానుమోదనా సిద్ధుకట నివంసువ ప్రార్థనా కరంటత్ దిపార్శ్వే సుజీవత్వ వాసేకరన్ ఆదరణీయ జ్ఞాతి హితమిత్రాదీన్ హెమదినాట్ నిదుక్ నిరోగీ సువయ దీర్ఘావుససా శీలు యహపత్ ప్రార్థనా కరంటత్ కరణకేన రకీ రక్షా విలహిలందాం గువితన్ భత్తాదియ దీవునో దిశాత్ ఆదరణీయ దరువంగే అధ్యాపన కటయుతు సార్థక వి విశిష్ట ప్రతిఫల లభన్నటత్ అపలుపద్రవ గ్రహదోషాంధకారత్నం ఏవా దృవి వాసనావంత సౌభాగ్యమత్ అనాగత్యాక్కుదావే వాకిన ప్రార్థనావత్. రణగిరి శ్రీలంక మాధ్యచాలయ నిర్మాతృవర్ శ్రీమత్ మహానాయక మాహిమిపానన్ వహన్సేట అనునాయక మాహిమిపానన్ వహన్సే ప్రముఖ రణగిరి శ్రీలంక మాధ్యచాలేహి
සමස්ත කාර්ය මණ්ඩලයට ආශිර්වාද ප්‍රාර්ථනා කරන්ටත්. එබැගින් ධර්මශ්‍රවණයේ උදෙසා මේ දම් සභාවට පැමිණි ලොකු කුඩා බාල මහලු හැම දෙනාටත් ඔවුන්ගේ පවුල්වල සැමටත් ලක්වාසී ලෝවාසී ධර්මශ්‍රවණය කරන සැමටත් නිදුක් නිරෝගී සුවය සහ දීර්ඝායුෂත් එබැගින් වහවහා චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධයෙන් උතුම් නිර්වාණ සුවය මේ ගෞතම බුද්ධ ශාසනයේදීම හිමි වේවා කියන උදාරතර ප්‍රාර්ථනාව ඇතුව තුන්තොට පිටදෙනිය දෙදිගම පදිංචි එච්.එන්. කුමාරතුංග මහත්මයා, කිනිබිට ලොල්ගොඩ පදිංචි කේ.පී. රණසිංහ මහත්මයා, රේණුකා උදළු කුමාරි මහත්මිය ප්‍රමුඛ පවුලේ උදවිය මේ ධර්ම දානමය පින්කම සිදු කරනවා. බොහෝ දුර බැහැර සිට රට මැදට දඹුල්ලට පැමිණ මේ දම් සභා මණ්ඩපේ එච්.එන්. කුමාරතුංග මහතා ප්‍රමුඛ පවුලේ බොහෝ දෙනෙක් සහභාගී වී සිටිනවා ධර්මශ්‍රවණය උදෙසා. ධර්මදේශනාව සඳහා අපි ඉතාමත්ම ගෞරවයෙන් ආරාධනා කළේ පොල්පිතිගම පල්ලේ කැළිය ශ්‍රී තුසිතාරාමාධිපති ශ්‍රී ලංකා මෙත්සුව සේවා සංවිධානයේ නිර්මාතෘවරු කටාන මෙත්සුව ළමා සංවර්ධන මධ්‍යස්ථානයේ විධායක අධ්‍යක්ෂ මුළු දිවයිනටම සාම විනිසුරු කම්මට්ටානාචාර්ය පූජ්‍යපාද කොත්මලේ ධම්මප්‍රිය ගෞරවනීය ස්වාමීන්ද්‍රයාණන් වහන්සේට සදහවතුනි චිරාගත සම්ප්‍රදායක් තිබෙනවා. අපේ පරමාර්ථ අරමුණු සාක්ෂාත් වෙන ආකාරයට මේ උතුම් දේශනාව දේශනා කරන්නට ගෞරවයෙන් දෙහත් පිරිනමා ආරාධනා කිරීම, එවැගේම ලෝතුරු අමාමෑණී බුදු පියාණන් වහන්සේට මල් පූජා කිරීමේ උතුම් පින්කමත් මේ මොහොතේ සිදු වෙනවා. ඒ සඳහා පිතාමත්ම ගෞරවයෙන් ආරාධනා කරනවා දෙහත් පිරිනමා ආරාධනා කරන්න එච්.එම්.එම්. කුමාරතුංග මහත්මයාට. ඉන් අනතුරුව ලෞතර අමාමෑණී බුදු පියාණන් වහන්සේට මල් පූජා කිරීමේ උතුම් පින්කම සදහවතුන් වෙනුවෙන් කේ.ඒ. ආරියරත්න මහතා සහ හිඟුරක්ගොඩ ලාල් චන්ද්‍රසිරි මහතා විසින් සිදු කරනවා ඇති. සදේවතුනි ධර්මාශ්‍රවණයට පෙර තිසරණ සහිත පංචශීලය සමාදන්ව සිල්වතුන් බවට පත්වෙමු. අපි හැම කෙනෙක්ම සාදු නාදයක් දීලා නමස්කාරය කියමු. සාදු සාදු සාදු. අවසරයි ස්වාමින් වහන්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. ධම්ම සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ဒුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං
gacchami. Tatiyampi dhammang saranang gacchami. Tatiyampi sanghang saranang gacchami. Tatiyampi sanghang saranang gacchami. Sarana gamana sampunnang. Ama bhante. Panatipata viramani sikapada. Samadhyami. Panatipata viramani sikkhapadam samadhyami. Adinnadhana viramani sikkhapadam samadhyami. Adinnadana viramani sikkhapadam samadhyami. Kamesu micchachara viramani sikkhapadam padan samadhyami. Kamesu micchachara virmani sikkhapadam samadhyami. Musavadha virmani sikkhapadam samadhyami. Musavada virmani sikkhapadam samadhyami. Surameraya majjapama dattana virmani sikkhapadam samadhyami. Surameraya machapama dattana viramani sikkhapadam samadhyami. Metisarana sahitavu. Metisarana sahitavu. Panchasilaya. Panchasilaya. Margapala nivam pinisama. Margapala nivam pinisama. Hetu veva vasana veva. Hetu veva vasana veva. Tisaranena saddhim panchasilam dhammam. Sadukan surakkitam katva appamādeta sampādeta. Āma bhante sadhu sadhu sadhu. Samantā cakkavālesu attā gacchantu devatā. Saddhammaṃ munirājassa sunantu සග්ග මොක්ඛදම් ධම්මසවන කාලෝ අයම් බදන්තා ධම්මසවන කාලෝ අයම් බදන්තා ධම්මසවන කාලෝ අයම් බදන්තා සාදු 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 නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු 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 දණ්ඩනේකේ තම යන්ති අංකුසේහි කසායිච අදණ්ඩණ්ඩේන අසත්තේන ආන්දම්තෝහි තාදිනා සාදු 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 තුන් ලෝක තලය මෛත්‍රී අමා ජලයෙන් තෙමාලු ඒ භාග්‍යවත් අරහත් ලෞතුරු බුදුරජාණන් වහන්සේට මාගේ නමස්කාරය වේවා සාදු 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 සද්ධර්ම ශ්‍රවණාභිලාසි වාසනාවන්ත කාරුණික පින්නතුනි අදත් රංගිලි ශ්‍රී ලංකා මාධ්‍ය ජාලය තුලින් මේ සදහම් දෙසුම ලක්ෂ සංඛ්‍යාත ජනතාවක් අතරට බෙදා දෙන්නට මේ දම් සභා මණ්ඩපයට දායකත්වයෙන් ලබා දෙමින් පැමිණි සුපින්වත් ඔබ සියලු දෙනා මේ දහම් ශ්‍රවණය කරන සූදානම් වන සියලු දෙනාත් මේ අවස්ථාවේදී බලාපොරොත්තු වන්නේ ඔබ අප සරණ ගිය ඒ භාග්‍යවත් අරිහත් ලෞතුරු බුදුරජාණන් වහන්සේ 45 වසරක් මුළුල්ලෙහි ලෝක සත්‍යයට අනුකම්පාවෙන් දේශනා කළ වදාළ උතුම් වූ ශ්‍රී සද්ධර්මයෙන් අල්ප වූ බිඳක් ශ්‍රවණය කරවා ගන්නට එනිසා පින්නතුනි ඔබ සූදානම් වන්නේ
ඒ වීතරාගී අමාමෑණී තිලෝගුරු ලෞතුරු බුදුරජාණන් වහන්සේගේ නික්ලේසී වූ හදමණඩලේ ඉපදිලා මහා කරුණාවෙන් පෝෂණය වෙලා සුදු බුදුරැස් විහිදෙන සතර දළදා වහන්සේලා ස්පර්ශ කරමින් මේ ලෝකයට මුදාහල ශ්‍රී සද්ධර්මයෙන් බිඳක් සවන්ේ කරන්නට. එනිසා මේ කාලය තුළ වෙලාව තුළ ඔබ මේ දහම් ශ්‍රවණය කළ යුත්තේ ත්‍රිවිධ රත්නය කෙරෙහි අපමණ වූ ගෞරවයක් හිත තුළ ඇති කරගෙන. දේශනාවේ සඳහන් වෙනවා පින්නතුනි දහම් ශ්‍රවණය කරන විට අපි තුළ ඇති කළ ගත යුතු කුසලතාවයන් කීපයක් පිළිබඳව. සුස්සු සෝති, ධර්මය ඇසීමට ඇති කැමැත්ත. සෝතං ඕදාත, කන් යොමාගෙන ධර්මය ශ්‍රවණය කිරීම. පඤ්ඤාය චිත්තං උපෙට්ටති, අවබෝධෙහි පිහිටා සිත පිහිටාගෙන ඒ දහම් ශ්‍රවණය කිරීම. අත්තං ගංහාති, ඒ දේශනා කරන ධර්මයේ තමන්ට අදාළ දේවල් ගන්නවා. අත්තං රිංචති, අදාළ නැති දේවල් ඉවත් කරනවා. අනිලෝමිකාය කන්තියා සමන්නාගතෝ හෝති, ඒ ධර්මය තමන්ගේ ජීවිතයට ගලපගෙන අහනවා. ඒ වගේම මෙලව පරලව යහපත සාන්ත නිවන කියන ත්‍රිවර්ග සැප සම්පත් අපේ ජීවිතවලට ලැබෙන්නේ දහම් ශ්‍රවණය කිරීම තුළින්. එනිසා පින්නතුනි ඒ කුසලතාවයන් ඇති කරගෙන ඔබ අධිෂ්ඨානයක් ඇති කරගන්න මේ දහම් ශ්‍රවණය කරන කාලය තුළ මගේ පංච නීවරණයන් සංසිඳේවා, සත්ත බුද්ධංග ධර්මයන් දියුණු වේවා, ඒ කියන චේතනාවෙන් යුක්තව මේ දහම් ශ්‍රවණය කරන යෝජනාව මේ පින්වත් පිරිසට මූලිකව මා එකතු කරනවා. අද දවසේ මේ කාලය තුළ පින්නතුනි මා ඔබට යම් වූ අවබෝධයක් ලබා දෙන්නට බලාපොරොත්තු වෙන්නේ ඒ භාග්‍යවත් අරහත් වූ සාන්තිනායක ලෞතුරු බුදුරජාණන් වහන්සේගේ එක බුද්ධ ගුණයක් පිළිබඳව. අපේ පින්නතුන් දන්නවා ඒ භාග්‍යවත් වූ ලෞතුරු බුදුරජාණන් වහන්සේ අරහන් සම්මා සම්බුද්ධ විජ්ජාචරණ සම්පන්න සුගත ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්ම සාරති බුද්ධ භගවා කියන ඒ නවරහදී ගුණයන්ගෙන් යුක්ත ඒ බුදුරජාණන් වහන්සේගේ සුවිශේෂ වූ ගුණයක් තියෙනවා. අනුත්තර පුරිස ධම්ම සාරති ගුණය. අනුත්තර පුරිස ධම්ම සාරති කියන ගුණය තුළ අපේ ජීවිතවලට ධර්මානු ධර්ම ප්‍රතිපදාවකට එකතු වෙන්න බලාපොරොත්තු වෙන අපිට ඒ තුළින් අපේ ජීවිතයට එකතු කළගත යුතු බොහෝ කරුණු කාරණා තිබෙනවා. ඇයි තථාගත ලෞතුරු බුදුරජාණන් වහන්සේට අනුත්තර පුරිස ධම්ම සාරති කියලා කියන්නේ? ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේට පින්නතුනි සුවිශේෂ වූ හැකියාවක් තිබෙනවා. දෙව් මිනිසුන් දමනය කිරීමේ ගුණය. එනිසා බුදුරජාණන් වහන්සේට කියනවා තවත් කෙනෙකුට දමනය කරන්නට අපහසු දෙව් මිනිසුන් රජුන් සක්‍රාදීන් බ්‍රහ්මාදීන් ඒ වගේ දමනය කරන්නට නොහැකි අතිචණ්ඩ අතිමාන කෛරාටිකවද අන්න එවන් වූ පුද්ගලයන් දමනය කිරීමට හැකියාවේ තිබෙන ගුණයට බුදුරජාණන් වහන්සේට කියනවා අනුත්තර පුරිස ධම්ම සාරති කියලා. සාරති කියන්නේ ජල් නායකයාට. එදා භාරතයේ තිබුණා භාරතයේ බොහෝ ගමන් බිමන් වෙලෙන දාම් වලට දාගත්තේ ගැල්. ඒ ගැලට නායකයෙක් හිටියා. මේ ගැලේ නායකයා නිසි ආකාරයෙන් විශාල ගැල් ප්‍රමාණයට නායකත්වය දුන්නේ නැත්නම් සමාජයට මග වරදින්න පුළුවන්. මෙතෙන්දි බුදුරජාණන් වහන්සේට සාරති කියන්නේ ලෝක සත්‍යා සසරින් එතෙර කරන ගැල් නායකයා. එනිසා බුදුරජාණන් වහන්සේට
සාරතී කියලා කියනවා. නත්ති සත්ත උත්තරෝති. තමන්ට වඩා උසස් කෙනෙක් නෑ. ඒ බුදුරජාන් වහන්සේ මොනවගෙන්ද උසස් වෙන්නේ? උත්තරීතර සීලෙන්, උත්තරීතර සමාජයෙන්, ප්‍රඥාවෙන්, ඥානයෙන්. ඒ තථාගත ලෝතුරු බුදුරජාන් වහන්සේ උත්තරීතර වෙනවා. කිසිම කෙනෙකුට සමාන කරන්න පුළුවන් කමක් ඇත්තේ නැහැ. ඒ නිසා කාශ්‍යප සම්මා සම්බුදු බ්‍රජානන් වහන්සේගෙන් පස්සේ මේ ලෝකේ පහළ වෙච්ච ශ්‍රේෂ්ඨතම පුද්ගලයා තමයි මේ මහා භද්‍ර කල්පයේ පහළ වුණු ඔබ අප සරණ ගිය ඒ තථාගත ලෝතුරු බුදුරජාණන් වහන්සේ. ඒ බුදුරජාණන් වහන්සේ කොයි විදිහටද මිනිසුන් දෙව් මිනිසුන් අකීකරු දෙව් මිනිසුන් දමනය කරේ? බුදුරජාණන් වහන්සේ මිනිසුන් දමනය කරපු තුන් ආකාරයක් තිබුණා. එකකට කියනවා අනුශාසනාවි. ඊළඟට ආදේශනා. අනුශාසනා ප්‍රාතිහාරයෙන්, ආදේශනා ප්‍රාතිහාරයෙන්, ඉරිදි ප්‍රාතිහාරයෙන් බුදුරජාණන් වහන්සේ මේ ලෝකේ සත්‍යයන් දමනය කළා. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ ඒ අනුශාසනා, ආදේශනා, ඉරිදි ප්‍රාතිහාරයන් වලින් දමනය වෙච්ච අපමණ දෙව් මිනිසුන් නැවත වතාවක් දුගතියකට ගියේ නැහැ. දෙවිය, සක්‍ර, ප්‍රක්‍මාදීන්ගේ වැඳුම් පිතුම් පිළිවෙතටමයි ඒ අය දමනය වුණේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ වෙතින් දමනය වෙන යම් කෙනෙක් ඉන්නවා නම් ඒ අය නැවත වතාවක් සංසාරේ දුගතියකට ගියේ නැහැ. බුදුරජාණන් වහන්සේ වෙතින් දමනය වෙන්නටත් මෙයට මහානීය වූ සසර පුරුද්දක් තිබුණා. බුදුරජාන් වහන්සේ එක ක්‍රමයක් තමයි ඉරිදි ප්‍රාතිහාරයෙන් දමනය කරන්නට නොයෙක මිනිසුන් දමනය කිරීම. ඒකට උදාහරණ විදියට ගත්තම අපිට උදාහරණයක් ගන්නට පුළුවන්. තථාගත ලෞතර බුදුරජාණන් වහන්සේ සම්බුද්ධත්වයට පස්සෙලා 8 මාසකින් පස්සේ ශ්‍රී ලංකාවේ මහා නාග වනයේට, නැත්නම් අපි මයිංගනේ කියන ප්‍රදේශයට වැඩම කළා. වැඩම කරලා එදා උන්වහන්සේ මහා ප්‍රාතිහාරයක් පෑවා. එදා මේ රටේ හිටපු අකීකරු සැඩ පරුස යක්ෂයින් මතු මේ සම්බුද්ධ ශාසනය පෝෂණය වෙන භූමියක් නිසා එය දමනය කරන්නට ඕමනාවක් ලෝතුරු බුදුරජාණන් වහන්සේට අවශ්‍යතාවය තිබුණා. අපේ බුදුහාමුදුරුව දවසකට 512,000 මහා කරුණා සමාපත්තියට සමවැදලා උන්වහන්සේ වැඩ සිටින ගන්ධ කුටියේ ඉඳලා දස දහසක් සක්වල අනන්තය දක්වා බලනවා. මහා කරුණාවෙන් කාටදද මම පිහිට වෙන්නේ? කාටදද මම පිහිට වෙන්නේ? කවුදද මවතින් දමනය වෙන්නේ කියලා. එදා බුදුරජාණන් වහන්සේගේ බුදුනෙතට අසුනේ ඒ අපේ ලංකාවේ මහා නාග වනයේ හිටියේ ඒ සැඩ පරුස ඒ පිරිස්. බුදුරජාණන් වහන්සේ ඉරිදි ප්‍රාතිහාරයෙන්ම වැඩම කරලා ඒ පිරිස ගිරි දිවයිනට සැඩපරුස පිරිස් දමනය කරපු ආකාර අපේ පින්නතුන් දන්නවා. ඒක දීර්ඝ දේශනාවක්. ඒ බුදුරජාණන් වහන්සේගේ ඉරිදි ප්‍රාතිහාර බලයෙන් දමනය කරපු එක අවස්ථාවක්. පින්නතුන් ඒ වගේම බුදුරජාණන් වහන්සේ සැඩපරුස යක්ෂයන් වගේම දිව්‍ය බ්‍රහ්මාදීන් බුදුරජාණන් වහන්සේගේ මහා කරුණාවෙන් මහා තේජසින් දමනය කරන්නට වුණා. දවසක් බුදුරජාණන් වහන්සේ සල්රුක් ත්‍රවණක සමාධියෙන් වැඩ ඉන්නවා. එදත් බුදුරජාණන් වහන්සේ මහා කරුණාවෙන් ලෝකේ දිහා බලනකොට දකිනවා බ්‍රහ්ම ලෝකයක ඉන්නා පින්වතුනි බක කියලා පඬිතේ. මේ පඬිතයා හිතාගෙන ඉන්නේ මේ බ්‍රහ්ම ලෝකයේ හිටියේ 73 දෙනයි බ්‍රහ්මයන්. ඒ ආයුෂ කල්ප ගණන්. කල්පයක් කියන එක අපේ පින්නතුන් දන්නවා. කල්පයකට අපිට තිබෙන ආයුෂ ප්‍රමාණය අපේ ඉලක්කම් වලින්, අපේ වර්ෂ වලින් ලියලා ගියොත් අපිට පොතක් මදි කල්පයකට තියෙන අවුරුදු ගණන් ලියන්න. ඒ නිසා දීර්ඝ ආයුෂයක් වින්දනය කරපු මේ බ්‍රහ්ම ලෝකවලින් බ්‍රහ්මයා හිතුවා මෙතන තමයි නිවන, මෙතන තමයි සැනසීම, මෙතනින් එහා වෙන තැනක් ඇත්තේ නැහැ, මේක තමයි නිවන කියලා, මේක තමයි සැනසීම කියලා ඔහු මහා මිත්‍යා දෘෂ්ටික හිටියා. බුදුරජාණන් වහන්සේ මහා කරුණාවෙන් සමාධියෙන් මේක දැකලා බකනම් බ්‍රහ්මරාජයා ඉදිරියේ පෙනී හිටිනවා. මේ බ්‍රහ්මයා හිතනවා තවත් කෙනෙක් මෙතෙන්ට ආවා,
එතන 73 හිටි 74 වෙනි දිනත් ආව කියලා ඔහු කියනවා. එන්න එන්න මෙතන තමයි හොඳ. මෙතන මැරෙන්නේ නැහැ. ඒ වගේ මෙතන තමයි නිවන. මෙතන තැනයි හොඳම. මෙතන තමයි සදාකාලික තැන කියලා. බුදුරජාණන් වහන්සේ කියනවා ඔබ කොහොමද එහෙම කියන්නේ? මෙතන තමයි නිවන, මෙතන තමයි සදාකාලික, මෙතන තමයි සැනසීම කියලා. ඒ වෙලාවේ බක බ්‍රහ්ම රාජයා කියනවා කල්ප ගණනාවක් මම මෙහි ආයුෂ විඳිනවා. ඒ නිසා මේ මරණයක් ඇත්තේ නැහැ. මේක තමයි නිවන කියන සපත කියන විමුක්තිය කියන තැන. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා බ්‍රාහ්මණය මම කියන්නම් නුඹ මෙතෙන්ට ආපු තැනත්. මම කියන්නම් නුඹ මෙතනින් යන තැනත්. මොකද කියනවා කියන්න කියලා. බුදුහාමුදුරෝ දේශනා කරනවා නුඹ මංසාරේ වතුර නැති මිනිසුන්ට වතුර බොන්න දීලා මහා පිංකම් කරලා නුඹ මෙතෙන්ට ආවා. නුඹ මෙතනින් එහා පැත්තේ මෙන්න මේ බ්‍රහ්ම ලෝකයට යනවා. ඒ නිසා මෙතන නිත්‍ය තැනක් නෙවෙයි. මෙතනත් අනාත්මයි. ඒ දෘෂ්ටියේ ඔබ ඉන්න එපා කියලා. ඒ වෙලාව මේ බ්‍රහ්ම රාජයා හිතනවා මම නොපෙනී යනවා මේ පුද්ගලයාට. එහෙම හිතලා අදිෂ්ඨාන කරගන්න වෙලාවේ බුදුහාමුදුරෝ සිහිපත් කරනවා මොහුට එහෙම යන්න පුළුවන් වෙන්න එපා කියලා. මොහුට එහෙම යන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ කියනවා මම මෙතනින් නොපෙනී යනවා. ඒ වෙලාවේ පින්නතුනි මාර්යා කියන එක බ්‍රහ්ම රාජවරුන්ටත් ආද්‍ය වෙනවා, ආරූඪ වෙනවා. ඒ වෙලාවේ මාර්යා ආරූඪ වෙලා කියනවා මේ බක කියන බ්‍රහ්ම රාජයා ඇඟිලි දෙකෙන් මහා පොළොව සොලවන්න පුළුවන්, මහා ප්‍රාතිහාර කරන්න පුළුවන්, සුලං ගිනි මවන්න පුළුවන් ඒ වගේ කෙනෙක්. ඒ නිසා ඔබේ බුදුරජාණන් වහන්සේගේ නොපෙනී යාම ඔහුට වළක්වන්න පුළුවන් කියලා බුදුහාමුදුරුවෝ කියන වළක්වන්න කියලා. බක කියන බ්‍රහ්ම රාජරතිය මේ ලෝකේ කිසිම පුද්ගලයෙකුට ඒ බුදුරජාණන් වහන්සේගේ ප්‍රාතිහාරයන් වළක්වන්න පුළුවන් කමක් නැහැ. බුදුරජාණන් වහන්සේ නොපෙනී ඉඳලා බ්‍රහ්ම රාජයා හොයනවා කොතනද බුදුහාමුදුරුවෝ කියලා. නොපෙනී ඉඳලා බුදුහාමුදුරුවෝ පෙන්නලා දෙනවා මේ ලෝකේ සියලුම දේවල් අනිත්‍යයි. නිත්‍ය දෙයක් ඇත්තේ නැහැ. නිත්‍ය කියලා ගන්න පුළුවන් කමක් ඇත්තේ නැහැ. ඒ නිසා බ්‍රහ්ම රාජයා ඔබ හිතානින්න මෙතන තමයි සැපේ, මෙතන තමයි නිවන, මෙතන තමයි විමුක්තිය කියලා. ඒක මිත්‍යාවක්. ඒ නිසා ඔබ මෙතනින් එහාට තවත් ලෝකයකට යනවා, තවත් බ්‍රහ්ම ලෝකයකට යනවා. ඒ නිසා ඔබ මෙතන නිත්‍යයි සැපයි ආත්මයි කියලා ගන්නට එපා කියලා ඉතාම ධර්ම වටිනා ධර්ම දේශනාවක් කරලා ඒ බ්‍රහ්මයා බුදුරජාණන් වහන්සේ ළඟ දමනය කරනවා. ඒ වගේ බුදුරජාණන් වහන්සේ ඉරිද්දි ප්‍රාතිහාරයන්ගෙන් මේ ලෝකේ බොහෝ මිනිසුන් දමනය කරා. ඒ වගේම අඟුලිමාල වගේ පුද්ගලයන් දමනය කරන්නට බුදුහාමුදුරුවෝ ඊට වඩා හාත්පස වෙනත් ක්‍රම කරා. අඟුලිමාල දුවනකොට කඳුපල්ලම් මවලා ඒ විදිහට කරලා බුදුරජාණන් වහන්සේ එකම තැනක ඉන්නවා. පුංචි දුරක විශාල දුරක් ඔහුට දුවන්න අවකාශ සැලසලා බුදුරජාණන් වහන්සේ මහා කරුණාවෙන් යුක්තව ඒ අඟුලිමාල ආදී පුද්ගලයන් ඉරිදීෙන් දමනය කරපු ආකාරයන් පිළිබඳව අපේ පින්නතුන් දන්නවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ ඉරිදී ප්‍රාතිහාරයන්ගෙන් දමනය කිරීම අති විශිෂ්ටයි, විස්මිතයි, උත්තරීතරයි. කාටවත් සම කරන්න පුළුවන් කමක් ඇත්තේ නැහැ. ඒ වගේම බුදුරජාණන් වහන්සේ ඉර්ධි ප්‍රාතිහාරයෙන් මිනිස්සු දමනය කරා වගේම පින්නතුනි ආදේශනා කියන ප්‍රාතිහාරයෙන් මිනිස්සු දමනය කළා. ආදේශනා ප්‍රාතිහාරය කියන්නේ හිත බල බලා. ඒක කෙනෙකුට කරන්න අපහසු දෙයක්. බුදුරජාන් වහන්සේට දකින්න පුළුවන් හැම කෙනාගේම මේ වෙලාවේ කොයි ආකාරයෙන්ද තියෙන්නේ කියලා. බුදුරජාන් වහන්සේගේ ගුණයක් තිබුණා හිත බල බලා මිනිස්සු දමනය කරන්න පුළුවන්. ඒ මහා ගුණය. බුදුරජාන් වහන්සේ එක ප්‍රදේශයකට වැඩම කරපුවාම පින්නතුනි ඒ ප්‍රදේශයේ ඉන්නවා මාන්නත් දත්ත කියලා පණ්ඩිතයෙක්. මොහු මාන්නෙන් ඉදිමිච්ච කෙනෙක්. පණ්ඩිත මාන්නෙන් ඉදිමිච්ච කෙනෙක්. මොහු හිතනවා ඔහු තරම් දක්ෂයෙක්, උගතෙක්, නැනවතෙක් තවත් ඇත්තේ නැහැ. ඒ නිසා ඔහු කිසි කෙනෙකුට දෙවෙනි වෙන්න කැමති නැහැ. මවට වඳින්නේ නැහැ, පියාට වඳින්නේ නැහැ, වැඩිහිටියන්ට ගරු කරන්නේ නැහැ. එතරම්ම මාන්නාධික කෙනෙක්. ඔහු මාන්නෙන් අතිමානයට පත් වෙච්ච කෙනෙක්. දවසක් මේ මාන්නද්දත්තගේ ගේ ඉස්සරහින් විශාල පිරිසක් යනවා. සුදෝ සුදු අතින් සැරසිලා මෝ කතා කරනවා මේ මිනිසුන්ට කොහෙද යන්නේ කියලා. ඒ වෙලාවේ කියනවා භාග්‍යවත් ලෝතුරු බුදුරජාණන් වහන්සේ අපේ ගමට වැඩම කරලා අපි යනවා බුදුරජාණන් වහන්සේගෙන් දාම් ශ්‍රවණය කරන්නට. ඒ වෙලාවේ මාන්නද්දත් හිතනවා බුදුහාමුදුරගෙන මෝ ටිකක් අහලා තියෙනවා.
මමත් යනවා බණහන්නට. හැබැයි මම බුදුරජාණන් වහන්සේ ගණන් ගන්නෙවත් නෑ, කතා කරන්නෙවත් නෑ. මගේ පාඩුවේ මම ඉන්නවා. බුදුරජාණන් වහන්සේට ඕනනම් මට කතා කරපු දෙයක්. මම ගණන්වත් ගන්නෙ නෑ කියලා. ඒ වෙලාවේ මේ මිනිස්සුත් එක්ක මාන්නත් දත්ත දැන්දම් සභා මණ්ඩපයට ගිහිල්ලා පාඩි වෙලා ඉන්නවා. බුදුරජාණන් වහන්සේ අනිත් සියලු දෙනාම ඉලක්ක කරගෙන ධර්මයේ දේශනා කරනවා. මාන්නත් දත්ත දිහා බලන්නෙවත් නැහැ, ගණන් ගන්නෙවත් නැහැ. දැන් මාන්නත් දත්ත හිතනවා තව මම දිහා බැලුවේ නැහැ, තව මගෙන් මොනවත් ප්‍රශ්න ඇහුවේ නැහැ, තව මම මාන්නත් දත්ත නේද කියලා මගෙත් එක්ක කතා කරේ නැහැ. දැන් ඔහොම හිත හිතා ඉන්න වෙලාවේ මාන්නත් දත්ත දන්නවා මගේ ගැන කිසිම බුදුරජාන් වහන්සේගේ අවධානයක් ඇත්තේ නැහැ. ඒ නිසා මාන්නත් දත්ත හිතනවා මං දැන් නැගිටලා යන්න හොඳ වෙලාව කියලා නැගිටලා යනවා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන මාන්නත් දත්ත ඔබ ආපු කාරණේ වැරදුනා නේද? මාන්නත් දත්තට මහා ලැජ්ජාවක් ඇති වෙනවා. මගේ හිත බුදුහාමුදුරුව දැක්කා. මාන්නත් දත්ත ගිහිල්ලා බුදුහාමුදුරුව ළඟ වන්දනා කරනවා. ඔබ මගේ හිත දැක්කා. මාන්නත් දත්තගේ මානය බිඳුණා. එතන හිටපු මිනිස්සු සාදුකාර දෙනවා. මේ අම්මටවත් වඳින්න නැති, තාත්තටවත් වඳින්න නැති, ගුරුවරුන් වැඩිහිටියන් දෙමාපියන් ගරු කළ යුත්තන් ගරු කරන්නේ නැති අධිමානයෙන් නිදිමිලා හිටපු මාන්නත් දත්තේ බුදුහාමුදුරුව ළඟ වන්දනා කරනවා, වැඳ වැටෙනවා කියලා. අන්න එහෙමයි පින්නතුනි, බුදුහාමුදුරුව හිත බලබලා මිනිසුන් දමනය කිරීමේ ගුණයක්. ඒ දමනය කරන්නේ මොනවට? ධර්මයට. ඒ දමනය කරන පුද්ගලයන් නැවත වතාවක් දුගතියට යන්නේ නැහැ. මක් නිසාද? ඔවුන් ධර්මයේ තුල පිහිටනවා. මාන්නත් දත්තත් අර අධිමානෙන් නිදිමිලා වැරදි ඒ දුෂ්ටියන්ගෙන් ගැලවිලා බුදුහාමුදුරුව ළඟ වැද වැටිලා බුදුහාමුදුරන්ගේ සරණ යනවා. අන්න ඒ විදිහටයි බුදුහාමුදුරුව මිනිසුන් දමනය කළේ. දෙවියන්, බ්‍රහ්මයන්, මිනිසුන් ඒ වගේ බුදුරජාන් වහන්සේ දමනය කරන්නට යදුනා. අපේ බුදුහාමුදුරුව දවසක් චම්පානුවර ගග්ගරා නදිය ළඟ, නැත්තම් ගග්ගරා පොකුණ ළඟ වැඩ ඉන්නකොට ඒ අසබඩ හිටියා පෙස්ස කියන හස්සචාරියාවරේ, ඒ වගේම කරන්දක කියන පිරිවැජියේ. මේ දෙන්න යනවා බුදුහාමුදුරුව ඇතුළු පිරිස දකින්නට. මේ තැනට යනකොට මේ දෙන්නට පුදුම හිතට සැහැල්ලුවක් සතුටක් දැනුණා. විශාල සංඛ්‍යාවක් මහා සංඝරත්නය ඉන්නවා බුදුහාමුදුරුව ඇතුළුව. කිසි සද්දයක් නැහැ. බිමට ඇල්පෙනිත්තක් වැටුණත් ඒ සද්දයක් ඇහෙන තරමට හරිය නිසල්මන්. පුදුම සාන්ත බවක්. කරන්ද කියන පිරිවැජිය බුදුරජාන් වහන්සේගෙන් අහනවා, ස්වාමිනි භාග්‍යතුන් වහන්ස, මේ සියලු දෙනාම මනාව හික්මිලා පෙර බුදුවරුත් තමන්ගේ ශ්‍රාවකයන් හික්මවුවේ මේ විදිහටද, අනාගත බුදුවරනුත් ශ්‍රාවකයන් හික්මවන්නේ මේ විදිහටද? ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, ඒ හික්මීම පෙර බුදුවරුත් මමත් අනාගතයේ පහළ වෙන බුදුවරුන්නුත් මේ ආකාරයකම තම හික්මවන්නේ. ස්වාමිනිය එක ශ්‍රේෂ්ඨ හික්මවීම. කරන්දක පිරිවැජියා කියනවා, බුදුරජාණන් වහන්සේ ඔබ වහන්සේ මේ දමනය කරන්නේ මිනිස්සු. නමුත් සතුන් දමනය කරන එක ලේසි. බුදුහාමුදුරනේ දැන් සත්තු ගත්තොත් ඒ සතා කුමක්ද කියලා අපිට හඳුනා ගන්න පුළුවන්. සර්පේ දැක්කොත් මේ සර්පයා මේ විදිහයි, එයා උග්‍රවිස උග්‍ර ඇති, ඒ වගේ හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම ඔවුන්ගේ ඇතුළත ගතිගුණනුත් මතුපිට පේන්න තිබෙනවා. නමුත් බුදුහාමුදුරුවනේ මේ මිනිස්සු කියන අය කෛරාට්ටිකයි, කපටි, කුහකයි, මායම් සහිතයි. කියන්නේ එක දෙයක්, කරන්නේ තව දෙයක්. උගත්කම් තියන අය උගත්කම් නෑ කියනවා, නැති අය උගත්කම් තියෙනවා කියනවා. බොරුවට වත්පොහොසත්කම් පෙන්නනවා. මෙන්න මේ විදිහේ මිනිස්සු විවිධාකාරයි. කපටි, කෛරාටික, විවිධ විදියට විවිධ අවස්ථාවන්වලදී මිනිස්සු තේරුම් ගන්න බෑ. ඒ නිසා බුදුහාමුදුරුවනේ සතුන් දමනය කරන එක ලේසි. නමුත් ඔබ වහන්සේ දමනය කරන්නේ මිනිස්සු. ගහණං හේතම් බන්දේ අදිදම් මනුස්සා උත්තායනං හේතම් බන්තේ. කරන්දක කියන සූත්‍රය සඳහන් වෙනවා. ස්වාමිනිය එක විශිෂ්ට දෙයක් මේ මිනිසුන් දමනය කරනවා කියන එක. ඒ නිසා පින්නතුනි අපිටත් හිතන්න පුළුවන්, මිනිස්සු විවිධාකාරයි, සතුන් අපිට විවිධාකාර විදිහට හඳුනා ගන්න පුළුවන්. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ සුවිශේෂ වූ හැකියාවක් තිබුණා
මේ අනුත්තර පුරිස ධම්ම සාරතී ගුණේ තුළ ඒ කපටි කෛරාටික වංචනික අධාර්මික උගත් නූගත් ඒ වගේ මිනිසුන් දමනය කරන්න හැකියක්. ඒ නිසා කරන්දක කියන පිරිවැජියා ඒ වගේම පෙස්ස කියන හස්තාචාරිවරයා අනේ බුදුහාමුදුරනේ ඒ සුවිශේෂී දමනය කිරීමට අපි මහා සතුටට පත් වෙනවා. අපි ඔබ වහන්සේ ගැන ඔබ වහන්සේගේ මහා සංඝරත්නය ගැන මනාව පැහැදෙනවා කියලා බුදුහාමුදුරන්ට වන්දනා කරනවා. එයයි කියනවා බුදුහාමුදුරනේ ධන බල ඥාන බල විද්‍යා බල ස්ථාන බල අවිනීත අනුවන මෝඩ යাদী අය ඔබ වහන්සේ දමනය කරන්නේ. ඒ නිසා ඔබ වහන්සේ විශිෂ්ටයි උත්තරීතරයි ශ්‍රේෂ්ඨයි වන්දනීයයි කියලා මේයි බුදුහාමුදුරන්ගේ සරණ යනවා. ඒ වගේ පින්නතුනි බුදුරජාණන් වහන්සේ මේ අනුශාසනා ආදේශනා ඉදි ප්‍රාතිහාර කියන ක්‍රමවලින් අපිව දමනය කළා. ඒ වගේම අනුශාසනා කිව්වේ ධර්ම දේශනායි. බුද්ධ ජීවිතයේ වැඩි කාලයක් බුදුරජාණන් වහන්සේ මිනිස්සු හික්මවන්නට දමනය කරන්න සංසාර දුකින් අත්මුදවන්නට භාවිතා කරපු දේ තමයි මේ අනුශාසනා කියන නැත්නම් ධර්ම දේශනා තුළින් මිනිසුන් පෑදෙන මිනිසුන් දමනය කිරීම. දවසක් බුදුහාමුදුරුවෝ ළඟට පැමිණෙන පින්නතුනි අංගුත්තර නිකාය චතුත්ථ නිපාතයේ සඳහන් වෙන ඔබත් අහලා තියෙනවා කේසී සූත්‍රය. කේසී කියන පුද්ගලයා මොහු අශ්වයෙන් දමනය කරන කෙනෙක්. මොහු බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා බුදුරජාණන් වහන්සේ ළඟට එන්නේ අකීකරු දෙව් මිනිසුන් දමනය කරන වා කියලා බුදුහාමුදුරන්ගේ කීර්ති ഘോഷයක් එදා ഘോഷාවක් එදා ಭಾರತේ පුරා පැතිරලා තිබ්බා. බුදුහාමුදුර ළඟට ඇවිල්ලා කේසී අහනවා බුදුහාමුදුරන්ගෙන් බුදුහාමුදුර ඔබ වහන්සේ මිනිසුන් දමනය කරනවා. ඒ වගේම මම දමනය කරන්නේ සත්වයින් අස්වයින් අපේ પરම්පරාවම අස්වයින් දමනය කරනයි. බුදුහාමුදුර කේසිත් එක්ක සුවද සාකච්ඡාවක කතිකාවක විමසනවා ඔබ කොහොමද අස්වයින් දමනය කරන්නේ? ඒ වෙලාවෙ කියන ස්වාමිනේ මෘදු භවින් මොලොක් භවින් ඒ කියන්නේ කරුණාවෙන් කියලා මං අස්වයින් දමනය කරනවා. එහෙම දමනය වෙන අයත් ඉන්නවා. ඒ වගේම කියනවා රළු භවෙන් දඬුවන් දීලා එහෙමත් දමනය කරන අය ඉන්නවා. බුදුහාමුදුරෝ ඒ වගේම කියනවා ස්වාමිනි මේ දෙකෙන්ම බැරි වුණොත් මම මේ දමනය කරන්නට බැරි අය මරලම දානවා. මොකද අපි අස්වයන් දමනය කරන પરම්පරාවක් නම් කිසි අස්වෙක් දමනය කරන්නට බැරි වුණා. ඒක අපේ પરම්පරාවට අගෞරවයක්. ඒ නිසා අපි සතා මරලම දානවා. ස්වාමිනි ඔබ වහන්සේ කොහොමද මේ දෙව් මිනිසුන් මේ විදිහට දමනය කරන්නේ? අඟුලිමාලාදීන් කොහොමද මේ විදිහට දමනය කරන්නේ? මේ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ පිරිසුදු දෙනවා ඔබේ පාවිච්චි කරන ක්‍රම තුනම මමත් පාවිච්චි කරනවා. මම මෘදු බලෙන් මිනිස්සුන්ට මම කියලා දෙනවා කේසි කාය සුචරිතය වාක් සුචරිතය මනෝ සුචරිතය සිත කය වචන කියන මෙන්න මේ තුලින් සුචරිත යහපත් දේවල් කරලා මිනිසු දිව්‍ය ලෝකවල බ්‍රහ්ම ලෝකවල උසස් ආත්මවලට යන ආකාරය මිනිසුන්ට ඉතාම මෘදු මොලකින් මම කියලා දෙනවා. ඒව පහදන ඒවට දමනය වෙන ඒව අනුගමනය කරන මිනිස්සු ඉන්නවා. කාය සුචරිතෙන් වචී සුචරිතෙන් මනෝ සුචරිතෙන් ජීවිත යහපත් කරගත්ත ඒව පිළිගන්න මිනිසුන් මා ළඟදී ඒ විදිහට මුදු බවින් දමනය වෙනවා. ඒ වගේම සමහර අය ඉන්නවා මේ අයට ටිකක් ඊට වඩා රළුවෙන් සැරෙන් දේශනා කරන්නන. ඒ අයට මම කියලා දෙනවා කාය මනෝ වචී කියන කයින් මනසින් වචනයෙන් දුස්චරිතේ කරපුවාම අකුසල් කරපුවාම ඒ අය ප්‍රේත ලෝකවලට අසුර ලෝකවලට අපායට නිරයට ඇදිලා යන ආකාරය කියලා දෙනවා. ප්‍රේත ලෝකවල අසුර ලෝකවල නිරේ අප්‍රමාණ කල්ප ගණන් දුක් විඳින ආකාරය ගැන කියලා දෙනවා. සිත කය වචනේ කියන තෙදොරින් වරදක් කළාපම ඒ වැරදිවලට ප්‍රේත ලෝක අසුර ලෝක නිරේ තිරිසන් මෙන්න මේ තැන්වලට ගිහිල්ලා දුක් විඳින ආකාරය ගැන කියලා දෙනවා. අන්න ඒවා කියලා දීපුවාම එයිනුත් මිනිසු දමනය වෙනවා. ඒ වහගෙන ඒ මිනිස්සු මේ දහම තුල හික්මෙනවා දහමට එකතු වෙනවා. නමුත් මේ දෙකින්ම බැරි අය මම මරලා දානවා. කේසිට හරි පුදුමයි බුදුහාමුදුරුවෝ වහන්සේ මහා කාරුණිකයි මහා මෛත්‍රියෙන් යුක්තයි අවිංසාවාදී ඔබ වහන්සේ මිනිස්සු මරලා දානවා කියන්නේ.
ජේසි මගේ බුදු දහම තුන මම මිනිසුන් මරලා දානවා කියන්නේ ඒ අය අතහරිනවා. ඒ අයට අවවාද දීමෙන් වළකිනවා. අන්න ඒකයි මගේ බුදු දහම තුළ පින්නතුනි බුද්ධ ශාසනයක් තුන කෙනෙක් මගහැරෙනවා කියන අතහැරෙනවා කියන්නේ ඒ පුද්ගලයාගේ ජීවිතේ මරණයට පත් කළා හා සමානයි, මැරුණ හා සමානයි. එනිසා බුදුහාමුදුරුවෝ කියනවා කෙනෙක් මේ බුද්ධ දර්ශනයෙන් බුදු වදනින් බුදු සමයෙන් කෙනෙක් කෙනෙකු ඈත් වෙනවා නම් හරියට මේ පුද්ගලයාගේ ජීවිතේ මැරුණු කෙනෙක් වගේ. මොකද බුද්ධ ශාසනයක් අපිට ලැබෙන්නේ ඉතාම දුර්ලභව. බුද්ධ ශූන්‍ය කාලයන් බුදුවරුන් නැති කාලයන් අනන්ත ප්‍රමාණයි. එහෙම බුද්ධ ශූන්‍ය කාල නිමා කරලා තමයි බුදුවරුන් මේ ලෝකෙට පහළ වෙන්නේ. ඒ පහළ වෙන බුදුරජාණන් වහන්සේගේ නමකගේ බුදු බණපදයක් අවවාදයක් අනුශාසනාවක් ලබන්නට කෙනෙකුට බැරි වෙනවා කියන්නේ ඇත්ත මේ පුද්ගලයන්ගේ ජීවිත මැරුණු අය වගේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ කියනවා මගේ මේ බුද්ධ ශාසනය මම මරලා දානවා කියන්නේ ඒ අය අවවාද දීමෙන් වළකිනවා, ඒ අය අතහැරලා දානවා. කේසි කියනවා ස්වාමීනි ආශ්චර්යයි ශ්‍රේෂ්ඨයි. කේසි බුදුහාමුදුරුවන්ගේ දමනය කිරීම ගැන වන්දනා කරනවා. එනිසා පින්නතුනි බුදුහාමුදුරුව අන්න ඒ විදිහට බුදුහාමුදුරුව මේ අකීකරු දෙව් මිනිසුන් දමනය කරන්නට බැරි මිනිසුන් දමනය කළා. ඒ දමනය කරපු මිනිස්සු සදාකාලික වූ නිවනින් සැනසුන අය නැවත ඒ අය දිව්‍ය බ්‍රහ්මාදී සක්‍රාදීන්ගේ වන්දනීයත්වයට පූජනීයත්වයට පත් වුණා. ඒ ආකාරයෙන් බුදුහාමුදුරුව දෙව් මිනිසුන් දමනය කළේ අඟුලි මාල දමනය කරපු විදිහට නෙවෙයි, නාලාගිරි හස්තයා දමනය කරේ. මිහිරි වචනයෙන් තමන් නසන්නට එන නාලාගිරි මිහිරි වචනයෙන් බුදුහාමුදුරුව දමනය කරා. ආලවක දමනේ, ජටිල දමනේ, පින්නතුන් අහලා තිබෙනවා තුම්බෑ ජටිල නූරුවෙල් කාශ්‍යප නදී කාශ්‍යප ගයා කාශ්‍යප කියන මේ අය. ඒගොල්ලෝ වෙන වෙන දෘෂ්ටීන් වල ඉඳලා බුදුරජාණන් වහන්සේගේ බුද්ධත්වයේ මහා ප්‍රාතිහාරයන් පිළිගත්තේ නැහැ. ඒ පිළිගත්තේ නැති එක දීර්ඝ කතාවක් අපේ පින්නතුන් අහලා තිබෙනවා. නමුත් ඒ දහසක් දෙනා බුදුරජාණන් වහන්සේගේ මහා ප්‍රාතිහාරයන් අතරේ දමනය වුණා. ඒක සඳහන් වෙන බුදුහාමුදුරයාට දේශනා කර ආදිත්තං ආදිත්ත පරියාය කියන සූත්‍රයේදී සබ්බම් භික්කවේ ආදිත්තං ආදිත්ත පරි කියලා. එතෙන්දී ඒ දහසක් දෙනා තමන්ගේ දෘෂ්ටීන් ඉවත් කරලා බුදුහාමුදුරුවෝ ළඟ දමනය වුණා. ඒ වගේම තවත් සුවිශේෂ දමනයක් තමයි පින්නතුනි සච්චක දමනේ. සච්චක කියන පිරිවැජියා ලිච්ඡවීන්ට ගුරුවරයෙක් වෙච්ච කෙනෙක්. උන් ලිච්ඡවීන් 500කට ගුරුවරයෙක්. ඔහුගේ පරම්පරාවල අයත් ලිච්ඡවීන්ට ගුරුවරු. මෙයත් එක කිසිම කෙනෙක් වාදයට යන්නේ නැහැ. එයාගේ දෙමව්පියනුත් ඒ විදිහමයි පරම්පරාම දක්ෂ ගුරුවරු. කවුරුත් වාදයට විවාදයට යන්නේ නැහැ. එයාත් එක්ක වාද විවාදවලට යන අය පරදිනවම කියන මතයක් එදා ಭಾರತೀಯ සමාජය තුල තිබ්බා. දවසක් මේ සච්චකට මුණ ගැහෙනවා අස්සජි මහරහතන් වහන්සේ. අස්සජි මහරහතන් වහන්සේගේ මව විමසනවා ස්වාමීනි ඔබ වහන්සේලාගේ බුදුරජාණන් වහන්සේ ඔබ වහන්සේලා මේ විදිහට හික්මවන්නේ දමණය කරන්නේ මොන ආකාරයකින්ද? ඒ වෙලාවේ අස්සජි හාමුදුරුව දේශනා කරනවා රූපම් භික්කවේ අනිච්චා වේදනා අනිච්චා සංඛාර අනිච්චා විඥානං අනිච්චා රූපම් භික්කවේ අනිත්තා වේදනා අනිත්තා සංඥා අනත්තා සංඛාරා අනත්තා විඥානං අනත්තා සබ්බේ සංඛාති අනිච්චා සබ්බේ ධම්මා අනත්තා කියලා දේශනා කරනවා. මේ ලෝකයේ මේ අනිත්‍යතාවය පිළිබඳව දේශනාවක් කරනවා. මේක අහගෙන ඉඳලා හොඳට ධාරණය කරලා මොහු හිතනවා යන්නට ඕන බුදුරජාණන් වහන්සේ කියන්නේ මේ කාරණාවද මේ අනිත්‍යතාවයමද පිළිබඳ කියලා ලිච්ඡවීන්ට කියන මං අහුවල් දවසේ බුදුරජාණන් වහන්සේත් එක්ක සාක මෙහෙම වාදයකට යනවා. ඔහු කියනවා දිග්ගු ලොම්මැති එළුවෙක් ඒ ලොම්වලින් මැරගෙන මහ පොළොවේ ගසන්නාසේ මම බුදුරජාණන් වහන්සේගේ වාද විවාද බිඳලා දාන මේ විදිහව ගණනාවක් උපමා කියනවා. මෙන්න මේ විදිහට මම බුදුහාමුදුරෝ මේ දමනය කරන්නේ වාදයෙන් බුදුහාමුදුරෝ පරද්දන්නේ මේ විදිහට කියලා. ඒ වෙලාවේ එතන හිටපු ලිච්ඡවීවරු 500ක් දෙනා මේ වාදේ බලන්නට යනවා. දැන් ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ ළඟට ගිහිල්ලා මොහු සත්‍යක වෙනත් දෘෂ්ටියක් නැත්නම් වෙනත් නිත්‍ය ආගමක් වෙන දෙකත් එක්කෙනෙක් බුදුරජාණන් වහන්සේ ළඟට ගිහිල්ලා මොහු
ප්‍රකාශ කරනවා. අස්සජී මහරහතන් වහන්සේගෙන් මම ධර්මයේ ශ්‍රවණය කළා. අස්සජී මහරහතන් වහන්සේ මෙන්න මෙහෙම ප්‍රකාශ කළා. ඔබ වහන්සේ මිනිස්සු හික්මවන්නේ දමණය කරන්නේ මෙන්න මේ කාරණා කියලා. රූපම් භික්කවේ අනිච්චමේ කරුණු කාරණා ටික ඒ විදිහටම කරගෙන යනවා. බුදුහාමුදුරෝ ඒ විදිහටම කිව්වා. ඔව් ඒ විදිහට තමයි. ඒ වෙලාවේ සත්‍යක කියනවා රූපේ ආත්ම කොටගෙන ඒ වගේම මේ රූප වේදනා සංඛා සංඥා විඥාන කියන මේවා ආත්ම කොටගෙන මිනිස්සු විවිධ කර්මාන්තයන් කළ උපේලා ඒවා ජීවිතය ආත්ම කොට ගන්නවා. ඒ නිසා කොහොමද ඒවා අනාත්මයි කියලා ඔබ වහන්සේ දේශනා කරන්නේ? ඒ වෙලාවේ දැන් මේ විදිහට ගියාම මෙයාට ගොඩාක් මේවා පහදලා දෙන්න අමාරු. බුදුහාමුදුරු දීර්ඝ සාකච්ඡාවක් පින්නතුන් දීර්ඝ දේශනාවක්. බුදුහාමුදුරු අන්තිමට මොහු කියන්නේම රූපය ආත්මයි, මේවා රූප වේදනා සංඛා සංඥාර විඥා මේ සියල්ලක්ම ඔව් ආත්මයි කියලා කියනවා. බුදුරජාණන් වහන්සේ අන්තිමට කියනවා ඔබට මම උදාහරණයක් කියනවා. කොසල් රජතුමාලා අජාසත් රජතුමාලා ඒ අය ඕනම අනසකක් පතුරන්න පුළුවන් කෙනෙක්. ඒ අයට පුළුවන් Tamanට වැරදි වැඩක් කරපු මිනිස්සු ඕන විදිහට දඬුවම් දීලා මරලා දාන්න පුළුවන්, දඬුවම් දෙන්න පුළුවන්. ඔබ පිළිගන්නවද? ඕ කියනවා එහෙමයි. ඒක පිළිගන්න මේ රජවරුන්ට ඕන කෙනෙක් මරන්නට දඬුවම් දෙන්නට පුළුවන්. ඒ වෙලාවේ බුදුහාමුදුරෝ කියනවා සත්‍යක ඒ රජතුමාට පුළුවන්ද රූපය මේ විදිහටම පවතිවා. වේදනාවන් මේ විදිහටම පවතිවා. ඒවා තමන්ගේ කියලා අරගෙන ඒ විදිහට කරගන්න පුළුවන්ද? තමන්ගේ රූපේ මේ විදිහටම පවතිවා කියලා. දැන් සත්‍යක නිරුත්තරයි. සත්‍යකට උත්තර දෙන්න බෑ. මොන බලවන්ත තේජවන්ත සක්විති රජ කෙනෙක් වුණත් මේවා ආත්මයි කියලා ගන්න බැරි බව බුදුහාමුදුරුවෝ වෙලා දැන් අපි තිතාන ඉන්නවා. අපේ මේ සියල්ලක්ම මේ ශරීරයේ අපි මේ විදිහට පෝෂණය කරන මේ හැම දෙයක්ම මේවා ආත්ම මේවා හැමදාම පවතිනවා. ඒ කියලා අපි ඒ විදිහට කටයුතු කරනවා. බුදුහාමුදුරුවෝ මේ සරලම පෙන්වලා දෙන උදාහරණේ තමයි ඒ එතරම් බලති රජවරුන්ටත් ඒ අයටත් පුළුවන්ද මගේ ශරීරය මේ විදිහටම පවතිවා, මගේ ඇස කන නාසය මේවා මේ විදිහටම පවතිවා කියන්න පුළුවන්ද සත්‍යක? කොහොමද එහෙනම් ආත්මයි කියන්නේ? සත්‍යක දැන් වෙවුලනවා. ඒ වෙලාවේ සක්දෙවිඳු පින්නතුනි අහස එතන ඉහෙලින් යක්ෂ වේශයක් මවාගෙන ඉන්නවා. මොව් මොකද්ද කියන්නේ බලන්න. මේක දැක්ක සත්‍යක දාඩිය වැටිලා වෙවුලනවා. දැන් සත්‍යකට කියන්න ලැජ්ජයි. ලිච්ඡවි බලාගෙන ඉන්නවා මොව් වෙවුලන ආකාරය. සත්‍යක බැරිම තැන කියනවා ස්වාමීනි භාග්‍යවත් වහන්ස මේ සියල්ලක්ම අනිත්‍යයි අනාත්මයි කියලා මම පිළිගන්නවා. රූපය වේදනාව සංඥා සංකාර විඥාන මේවා මගේ ආත්මය කියලා ගන්න පුළුවන් කමක් ඇත්තේ නැහැ. මගේ කියලා ගන්න පුළුවන් කමක් ඇත්තේ නැහැ. මේවා අනාත්මයි බුදුහාමුදුරනේ කියලා ඔහු බුදුහාමුදුර ළඟ වැඳින්න. ඒ වෙලාවේ එතන හිටපු එක කෙනෙක් කියනවා එක ලිච්ඡවි රජදරුවෙක් නැගිලා කියනවා බුදුහාමුදුරනේ මේ සත්‍යක ඔබ වහන්සේ දමණය කළේ මේ වාදවලින් මෙහෙම දමණය කරන්න බැරි සත්‍යක පුංචි දරුවෙක් මේ දියට ගිහිල්ලා දිය ළඟ ඉන්න කක්කොට්ටේ කඩාගෙන ඇවිල්ලා ඒ කක්කොට්ටගේ තිබෙන අත පය ඒ ඇඟිලි එකින් එක කඩලා දානවා. කඩලා දාපුවම ඌට ආයේ ඕන විදියට දියඹට යන්න පුළුවන් කමක් ඇත්තේ නැහැ. අන්න ඒ විදියට අද ඔබ සත්‍යකගේ මානෙ පඬිතවාදී බිඳලා දැම්මා. නැවත වතාවක් ඒ දෘෂ්ටිවලට ඒ වැරදි මිත්‍යා අවබෝධවලට සත්‍යක ආයේ යොමු වෙන්නේ නැහැ. ඒ නිසා බුදුහාමුදුරනේ යන්නේ ඒ විදියට ඔබ අද සත්‍යක දමණය කළා. පින්නතුනි ඒ බුදුරජාණන් වහන්සේගේ ඒ දමණය කිරීම මහා ශ්‍රේෂ්ඨයි, උත්තරීතරයි. ඒ නිසා අපි මේ අපේ බුදුහාමුදුරෝ තරම් මේ ලෝකේ මිනිසුන් අකීකරු දෙව් මිනිසුන් දමණය කරන්නට පුළුවන් තව කෙනෙක් ඇත්තේ නැහැ. ධර්මය ශ්‍රවණය කරන ඔබත් මේ දහම් දේශනා කරන මමත් ඒ බුදුහාමුදුරුවන්ගේ ධර්මයේ තුල දමණය වෙච්චයි. ඒ නිසායි ඔබ මේ තමන වෙලාවක් මේ දහම් ශ්‍රවණය කරන්නේ. අපිට මේ විදිහට දහම් කියන්නට, දහම් දේශනා කරන්නට අවකාශය ලැබුණේ අපිත් ඒ බුදුහාමුදුරුවන්ගේ ධර්මයේ තුල දමණය වෙච්ච නිසා. ඒ නිසා අපි මුළු මේ ජීවිතේම මේ අනවරාග්ග සංසාරේ අපි ඉපදෙමින් මැරෙමින් මැරෙමින් ඉපදෙමින් මහා ඝෝර සසරක අපි මේ ජීවිතයක් ගත කරගෙන මේ ජීවිත ගත කරගෙන එන මේ අනවරාග සංසාරේ මේ දුක්ඛිත ජීවිත අපිට
එයින් මිදෙන්නට තිබෙන එකම මඟ මේ තථාගත ලෞතුරු බුදුරජාණන් වහන්සේගේ මේ දහම් මඟ. එහෙනම් අපිට ඒ දහම් මඟ යන්නට බුදුහාමුදුරන්ගේ ඒ ධර්මයේ තුල අපි දමණය වෙන්නට ඕන. සංසාර මේ සසර ගමන කියන්නේ මේ සසර ජීවිත කියන්නේ පින්නතුනි අපිට ලැබෙන හිරගෙවල්. ඒ නිසා ඒ හිරගෙවල් වලින් අපිට අපායෙන් මුදවන දහම බුදුහාමුදුරෝ කියලා දෙන්නේ. ඒ නිසා ඒ බුද්ධ ශාසනයේදී අචින්තියනු පසන්නානම් විපාකකෝ හේති බුදු ගුණ සිතීමේ විපාක අචින්තියයි. එක බුදු ගුණයක් ගැන සිතන විපාක අචින්තියයි. යේකේචි බුද්ධං සරණං ගතාසේ නතේ ගමිස්සන්ති අපායම් පහයම් මානු දේවකායම් පරිපූර්යසෙන්ති. එක බුදු ගුණයක් ගැන සිතනකොට මරණාසන්න මොහොතේදී අපිට බුදු ගුණයක් සිහිපත් වුණොත් හරියට නිදා පිබිදියාක් මෙන් පින්නතුනි අපි නැවත උපදින්නේ උසස් මනුස්ස භාවයක නැත්නම් දේවකායා පරිවෘති දේව ලෝකයක බ්‍රහ්ම ලෝකයක. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ ඒ අනන්ත වූ බුදු ගුණයන් අපි නිරන්තර මෙනෙහි කරන්නට උත්සාහ කරමු. අද මේ පින්වත් පිරිසට මේ කාල වේලාව තුල මා අවබෝධ කර දෙන්නට උත්සාහ කරේ බුදුරජාණන් වහන්සේගේ උත්තරීතර මහා ගුණයක් වෙච්ච අනුත්තර පුරුස ධම්ම සාරති ගුණය තුල. ඒ නිසා මේ පින්වත් පිරිසත් බෞද්ධයන් විදියට බුදුරජාණන් වහන්සේගේ මේ උත්තරීතර ධර්මයේ තුල දමණය වෙලා මේ ගෙවාගෙන එන මේ දුක් ඝෝර සසර නිමා කරලා සසර කෙලවර අපි ජීවිතයේ දවසක මේ බුදුරජාණන් වහන්සේගේ දහමට සමීප වෙලා අපි මේ විඳින දුක් කතරින් එතර වෙලා සංසාර විමුක්තිය අපේ ජීවිතවලට උදා කරගන්නට අපි ප්‍රාර්ථනා කරගනි. ඒ නිසා මේ ධර්ම දේශනාව පවත්වන්නට අද අපට ලැබිලා තිබෙන කාල වේලාව මෙතකින් නිමාවසටපත් වෙනවා. ඒ නිසාද දවසේ මේ දන් සභා මණ්ඩපයට පැමිණිලා මේ පින්වත් පිරිස ඉතාම ඕනෑකමින් යුක්තව මේ සද්ධර්මයේ ශ්‍රවණය කරන්නට යෙදුණා. අද දවසේ මේ පින්කමේ විශේෂ දායකත්වය ලබාගෙන මේ ධර්ම දේශනාව රංගන ශ්‍රී ලංකා මාධ්‍ය තුලින් මුළු ලෝකේ පුරාම විකාශනය කරන්නට දානයන් අතරින් උතුම්ම දානය වන ඒ ධර්ම දාන පින්කම කරන්නට දායකත්වය ලබා දෙනවා. තුන්තට පිටදෙනිය දැදිගම පදිංචි එච්.එන්. කුමාරතුංග මහතා සහ කිනිවිට ලොල්ගොඩ පදිංචි කේ.පී. රණසිංහ මහතා සහ රේණුකා උපුල් කුමාර කියන මහත්මිය මේ සියලු දෙනා. එයාගේ ප්‍රාර්ථනාවන් අතර 2013/7/29 දින මිය පරලොව යන්නට යෙදුන කේ.පී. බේබිනෝනා ආදරණීය මෑණියන්ටත් 2021/12 දින මිය පරලොව ගිය එච්.එන්. ඩිංගිරි අප්පුහාමී දයාබර තාත්තාටත් පවුලේ මිය පරලොව ගිය සිළුම ඥාතීන්ටත් රට වෙනුවෙන් දිවිපිදූ ත්‍රිවිධ හමුදාවේ පොලිසියේ සියලු රණවිරුවන්ටත් පින් අනුමෝදන් කර නිවන්සුව ප්‍රාර්ථනා කරන්නටත් සුජීවත්ව වාසය කරන සියලු දෙනාටත් රංගිරි ශ්‍රී ලංකා මාධ්‍ය ජාලයේ ගෞරවනීය නායක සම්පාදයන් වහන්සේලා ඇතුළු රංගිරි ශ්‍රී ලංකා මාධ්‍ය ජාලයේ කාර්ය මණ්ඩලයටත් ලක්වාසී ලෝවාසී සැමටත් මව්පිය දෙපාර්ශ්වයේ සුජීවත්ව සැමටත් ඒ වගේම දේශකයන් වහන්සේටත් නිදුක් නිරෝගී සුව ආශිර්වාදේ ප්‍රාර්ථනා කරලා මේ ධර්ම දේශනාව සඳහා දායකත්වය ලබා දෙන්නට යෙදුනා. ඒ නිසා පින්නතුනි අද දවසේ ඔබ උතුම් සීලයක සිත් පිහිටුවාගෙන මේ ධර්ම දේශනාව මනාව ශ්‍රවණය කිරීමෙන් ඔබේ ජීවිතවලට රැස්වන්නට යෙදුනා වූ පුණ්‍ය ශක්තියින් පුණ්‍ය ධර්මයන් අපව ශාසනයේ ලෝකේ සුරකිණල්පේ සාක්‍ය මහේ සාක්‍ය වූ සියලුම දෙවියන්ට අනුමෝදන් වේවා. දෙවියන්ගේ පිහිට ආරක්ෂාව රැකවරණය නිරන්තරව මේ වාසනාවන්ත පින්වත් සියලු දෙනාටත් ඔබගේ පවුල්වල සැමට සැලසේවා. සියලු දෙවිදේවතාවුන් වහන්සේලාද ප්‍රාර්ථනීය වූ බෝධියකින් අමා මහ නිවනින් සැනසීම ලබත්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරා. ඒ වගේම අපි පින් අනුමෝදන් කරන්නට යෙදුනේ මිය පල්ලවේ ඥාතීන් කේ.පී. බේබිනෝනා මහත්මිය, ඒ වගේම ඩිංගිරි අප්පුහාමි දයාබර පියාණන් ඇතුළු මේ පින්නතුන් නමින් මිය පරලව ගියා වූ මේ අනවරාග්‍ය සංසාරේ පින් බලාපොරොත්තු වන යම් තාක් ඥාතිත මිත්‍රාදීන් පිරිසක් වේද, ඒ සියලු දෙනාගේම භවගාමී ගමන්වලට මේ පින් අනුමෝදන් වේවා. එසේ අනුමෝදන් වීමෙන් අපේ මිය පරලව ගිය ඥාතීන් අතරින් යම් කිසි පිරිසක් සංසාරගත වූ අත්තරද්දකින් හරි දුක් ඇති ආත්මවල නම් එයින්නත් මිදේවා, සුගතියෙන් සුගතියටපත් වේවා. මේ බුද්ධෝත්පාද කාලයේ තුලදීම අපේ මිය පරලව ගියා වූ සියලුම ඥාතිත මිත්‍රාදීන් අමා මහ නිවනින් සැනසීම ලබත්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරා. ඒ වගේම මේ දායකත්වය ලබා දෙන්නට යෙදුන එච්.එම්. කුමාරතුංග මහතා, ඒ වගේම රණසිංහ මහත්මා, රේණුකා උපුල් කුමාර මහත්මයා ය ඇතුළු දම් සභා මණ්ඩපයේ දහම් ශ්‍රවණය කරන්නට පැමිණි ඔබ සියලු දෙනාටත්, ඔබගේ පවුල්වල සියලු දෙනාටත් මේ ජනිත
පුුණ්‍ය ශක්තිීන් පුුණ්‍ය ධර්මයන් එකසේ සිස්සේ ජීවිතවලට අනුමෝදන්වීමෙන් ඔබේ දිනදා ජීවිතවල කරන කෙනරකී රක්ෂා ගොයිතැන් බත් දවා දරුවන්ගේ අධ්‍යාපන කටයුතු යන එන ගමන් බිමන් පෙළෙන දාමාදුවේ කටයුතු සරුපකාරයෙන්ම සාර්ථක වේවා. මුළු ජීවිත කාලයේ පුරාවටම ඔබට නිදුක් නිරෝගී සුව සෑදේවා. උතුම් වූ ජයමහබෝ හාමුදුරුවන් වහන්සේගේ පිහිට ආරක්ෂාවෙන්. සතර දළදා වහන්සේලාගේ පිහිට ආරක්ෂාවෙන්. තිසරණ සහිත අනන්ත මහා සූවිසි මුණුගුණ බලයෙන් මේ විශ්වය පුරා පවතින සිළු බුදුරජාණන් වහන්සේලාගේ ධාතු චෛත්‍යයන් වල ආශිර්වාදයෙන් උතුම් වූ වටමස්ථානවල සොළොස්මස්ථානවල අප්‍රමාණ ආශිර්වාද බලයෙන් උතුම් වූ දඹදිව පුදබිමේසි පතන මිගදාය සැවැත්නුවර ජේතවනය සංකස්ස ලුම්බිණිය කුසිනාරාව බුද්ධගයාව කියන අති උත්තම ස්ථානවල තිබෙන අප්‍රමාණ වූ ආශිර්වාද බලයෙන් පින්නත් ඔබටත් ඔබගේ පවුල්වල සිල් දෙනාගේ ජීවිතවලටත් එල්ලව තිබෙන්නා වූ නවග්‍රහපල දෝෂයන් ගහ දෝෂයන් අනවින කොඩිවින මාරක බන්ධන ඇස්වා කටවා ඕ ආදී 80ක් රෝග නවානුවක් ව්‍යාධීන් හිස සිට පාදාන්තයේ දක්වාම තිබෙන රෝග පීඩාවන් යක්ෂ පේත පිසාච කුම්භාණ්ඩ ආදී අදෘශ්‍යමාන බලවේගවලින් තිබෙන දෝෂයන් වේ නම් ඒ සියල්ලක්ම හිරුදුටු පිණිබිදක් මෙන් සැනකින්ම විහෙද විද්වංසනේ වේවා. සියලුම යහපත් අනාගත ප්‍රාර්ථනා අපේක්ෂා එපරිද්දෙන් මිෂ්ට සිද්ධ වේවා. නිවන් දක්නා ඡාති දක්වාම නිරන්තරව දුක් පවතින ඒ සතර පායල්වල නොවටි මනුස්ස භාවයන්වල උප්පැත්තිය ලබමින් පින් දහම් කරමින් සත්පුරුෂයන් ලෙසින් ජීවත් වෙමින් දෙව් මිනිස් සැප විඳිමින් මේ බුද්ධෝත්පාද කාලය තුලදීම ඒ උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මයක් අවබෝධයේ තුලින් බුදුපසේ බුදු මහා රහතුන් වහන්සේලා නිවී සැනෙහි වදාළ ජාතියක් ජරාවක් ව්‍යාධියක් මරණයක් නැත්තා වූ නිත්‍ය මංගලම වූ පරම සුන්දර ඒ අමා මහ නිවනින් සැනසීම ලබන්නට මේ සියලු පුණ්‍ය ශක්තියින් ධර්මයන් හේතු වේවා වාසනා වේවා පාරමිතාවක්ම වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. දෙවියන්ට පින් අනුමෝදන් කරමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානා අමහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත ආචිරන් රක්ඛන්තු සාසනම් චිරන් රක්ඛන්තු දේශනම් චිරන් රක්ඛන්තු මම් පරන්ති. සාදු සාදු සාදු. අසේ දේවතුනි, අපි දැන් ගෞරවනීය ස්වාමින් වහන්සේ වෙනුවෙන් ධර්ම පූජාවන් පිළිගන්වමු. එසදහා අපි දම්සභාවට පැමිණි තුන්තොට පිට දෙනියේ දෙදිගම පදිංචි කුමාරතුංග මහතා, එබැගින්ම කේපී රණසිංහ මහතා, රේණුකා උදළු කුමාරී මහත්මිය ප්‍රමුඛ ඔබට ඉතාමත්ම ගෞරවයෙන් ආරාධනා කරනවා. නිවසේ සිට ඔබත් සාදු නාදයක් ලබා දෙමින් මේ පින්කමට සම්මාදන් වෙන්න. සාදු සාදු සාදු.
සිදේවතුනි ධර්මදේශනාව පුරා අපට පසක් කළේ පසක්ුණේ දමනිය කළ නොහැකි පුද්ගලයන් දමනය කිරීමේ කතා ප්‍රවෘත්තියෙන්. පිදවතුනි අපි හැම මොහොතකම මේ ධර්මදේශනාව ඇසුරු කරගෙන අපේ සිත් දමනය කරගන්න අපි උත්සාහ දරමු. අපහසුමකාරය එය මතන ඔබ මේ මොහොතේ ඔබේ සිත දමනය කරගෙන ඉතාමත්ම සාවධානව තිරුවන කෙරෙහි අප්‍රමාණ ශ්‍රද්ධාවෙන් සම්මා සතියෙන් ද්වාරත්වය සංවර කරගෙන මේ උතුම් දේශනාව ශ්‍රවණය කළා. සිතේ පිනායාමයි සතුට කියලා කියන්නේ. එනිසා ඔබ මේ වෙලාවේ ඉතාමත්ම වටිනා පින්කමක් සිදු කළා කියන සතුට හදවතේ ඇති කරගන්න, ඇති කරගෙන ඒ සතුට හැමදාමත්ම ජීවිතේ පුරා තියාගන්න. හිතවතුනි ඔබ ධර්ම දානමය පින්කම පමණක් නොවේ සිදු කළේ. මේ පින්කමට සමගාමීව පින්කම් පෙළක් ඔබ සිදු කරගත්තා. යහපත් කටයුත්තක් කරන්න ඔබේ සිතට පැනනගෙන සිතුවිල්ල පවා කුසල් වවා ගන්න පුළුවන් ඉතාමත්ම වටිනා අවස්ථාවක්. ඒ සිතුවිල්ල වචනවලට පෙරලාගෙන ඔබ සංවිධානය වෙමින් දිනවෙන් කරගෙන අපේ පින්බර දම් සභාවට පැමිණ ගෞරවනීය ස්වාමීන් වහන්සේ ගෞරවයෙන් පිළිගෙන ආසනමස්තකී වඩා හිඳුවා දැහැත් පිරිනමා ගෞරවයෙන් ආරාධනා කොට තිසරණ සහිත පංචශීලය සමාදන්ව සිල්වතුන් බවට පත්වී ධර්ම ශ්‍රවණිය කොට ලක්ෂ සංඛ්‍යාත ශ්‍රාවක පිරිසකට ඔබ ධර්මාවබෝධය දෙන්න ධර්ම දානය පිංකමක් සිදු කළා. ඉන් අනතුරුව මියගිය උදවියට පින් අනුමෝදන් කළා. සුජීවත් හැම දෙනාට අපි ආශිර්වාද කළා. ධර්ම පූජාවන් සිදු කළා. මේ පින්කම් පිළිබඳව ඔබේ සිත යොමු කරමින් ඒවා ධාරණය කර ගනිමින් හැමදාම ස්මරණය කරලා කුසල් වවා ගන්න. ඔබ සිදු කළේත් අසිරිමත් වස්සාන සමයේ මේ පින්කම සිදු කළේ. අප කෙරෙහි අනුකම්පාවෙන් මේ උතුම් දේශනාව දේශනාවකට වදාළි. ඉතාමත්ම සුවිශාල සමාජීය ජාතික ආගමික හා ශාසනික මෙහෙවරකට උරදී සිටින හිසට සෙවනක් ඉතර නිවනක් නැති දෙමාපිය ආදරය අහිමි වූ ආදරණීය දරුවන්ට සෙවන සලසමින් තාත්ත කෙනෙක් වගේ ඒ ආදරණීය දරුවන් රකබලා ගනිමින් සමාජගත කරන එවගේම මෙත්සුව සේවා සංවිධානය තුළ බොහෝ සේවාවන් සිදු කරන පොල්පිතිගම පල්ලි කැලේ සීතු සිතාරාම ආදීපති ශ්‍රී ලංකා මෙත්සුව සේවා සංවිධානය නිර්මාතෘවරු කටාන මෙත්සුව ළමා සංවර්ධන මධ්‍යස්ථානයේ විධායක අධ්‍යක්ෂ මුළු දිවයිනටම සාම විනිසුරු කම්මට්ටානාචාර්ය පූජ්‍යපාද කොත්මලේ ධම්මප්‍රිය ගෞරවනීය ස්වාමීන්ද්‍රයාණන් වහන්සේ ගෞරවනීය ස්වාමීන් වහන්සේට අපි ආශිර්වාද කරමු. නිදුක් නිරෝගී සුවය දීර්ඝාස වේවා. සිළු යහපත වේවා. සිළු යහපත් ප්‍රාර්ථනා බලාපොරොත්තු සඵල වේවා. සිදු කරන ශාසනික ජාතික ආගමික මෙහෙවර වඩ වඩාත් ශක්තිමත් කරන්නට අවශ්‍ය ශක්තිය ධෛර්යය ලැබේවා. ගෞරවනීය ස්වාමීන් වහන්සේත් මේ සසර කෙළවර ප්‍රාර්ථනීය වූ බෝධියකින් උතුම් නිර්වාණ සුවයත් කරගන්නට මේ උතුම් කුසලයන් හේතු වාසනාම වේවායි අපි සාදුනාදයක් ලබා දෙමින් ප්‍රාර්ථනා කරමු. දුෂ්කරව සිදු කරන පින්කම්වල කුසල පක්ෂයේ වැඩි ඔබ බොහෝ දුර බැහැර ඉඳලා කෑගල්ලෙත් එහා ඉඳලා මේ රට මැදට ආවි. ඉතින් මේ උතුම් පින්කම සංවිධානය කරමින් ලක්ෂ සංඛ්‍යාත පිරිසක් සමග මේ උතුම් පින්කම සිදු කරන්නට තනිදායකත්වයක් දරමින් පින්කම සංවිධානය කළ තුම්තොට පිටදෙනිය දෙදිගම පදිංචි කුමාර්තුංග මහතා, කිනිවිට ලොල්ගොඩ පදිංචි කේපී රණසිංහ මහත්මා, රේණුකා උදළු කුමාරී මහත්මිය ප්‍රමුඛ දම් සභාවට පැමිණි ඔබ සියලු දෙනාටත්, ඔබගේ පවුල්වල සියලු දෙනාටත්, ආදරණීය දූ දරුවන්ටත් ඔබේ දායකත්වයෙන් රන්ගිරි ශ්‍රී ලංකා රූපවාහිනිය ඔස්සේ බුදුබණ ඇසූ හැම දෙනාටත් හැමදාමත්ම ජීවිතයට සැනසුම උදා වේවායි දම් සභා මණ්ඩපයේ සිට හදවතින් ප්‍රාර්ථනා කරනවා. ඔබ සියලු දෙනාට තෙරුවන් සරණයි.